වානේ වලින් නඹපු අතිශය භයානක ජර්මානු ස්නයිපර් අවියකට පණ ආවොත් කොහොම තියෙවිද? මේක නිකම්ම නිකන් කාරයක් නෙවෙයි. තත්පරයෙන් පංගුවට තීරණ ගන්නා බුද්ධිමත් පරිගණකයක් එක්ක රළු යකඩ හදවතක් බද්ධ කරපු ජීවමාන ඝාතකයෙක්. පාරේ යන අනිත් වාහන ඉබි ගමනින් යනවා වගේ පේන තරමට අවකාශයේ දෙබෑ කරගෙන යන මේ ජර්මානු බලවේගය බැවේරියන් ඉංජිනේරුවන් ලෝකෙටම දුන්න අලුත්ම අභියෝගයයි. අද ඔටෝ මාස්ටර් අපි කතා කරන්නේ අති සුඛෝපභෝගීත්වයයි ධාවන පථයේ උපරිම නිරවද්‍යතාවයයි එකට මුසු කරපු ඒ අසම සම ජර්මානු මාස්ටර්පීස් එක BMW M4 competition ගැන. මේ මාදිරියේ පින්තූර මුලින්ම අන්තර්ජාලයට එද්දි ගොඩක් අය මේකේ ඉස්සරහ තියෙන දැවැන්ත කිඩ්නි ග්‍රිල් එකට විහිළු කළා. හැබැයි ධාවන පථයකට බැහැලා පැයට කිලෝමීටර් 290ක උපරිම වේගයකින් යද්දි ඇතුලේ තියෙන දැවැන්ත යන්ත්‍රයට හුස්ම ගන්නයි තිරිංග පද්ධතිය සිසිල් කරන්නයි මේ යෝධ ග්‍රිල් එක අනිවාර්යයි කියලා ලෝකෙටම තේරුණා. මේ බඳ නිර්මාණය කරලා තියෙන්නේ නිකම්ම ලස්සනට නෙවෙයි. වායු ඝර්ෂණය ඉතාමත් උපක්‍රමශීලීව පාවිච්චි කරලා අධික වේගයේදී වාහනය පොළවටම ග්‍රිප් කරලා තියාගන්නයි. මේ යකඩ ඝාතකයාගේ පපුව ඇතුලේ ස්පන්දනය වෙන්නේ BMW සමාගමේ සුප්‍රසිද්ධ ලීටර් 3.0ක සිලින්ඩර් 6ක ට්වින් පවර් ටර්බෝ එන්ජිමක්. හරියටම RPM 7200ක් වෙනකම් කැරකෙන මේ යන්ත්‍රයෙන් අශ්ව බල 510ක දැවැන්ත බලයකුත් නිව්ටන් මීටර් 650ක උපරිම ව්‍යවර්තයකුත් කිසිම වෙහෙසක් නැතුව රෝදවලට ලබා දෙනවා. විශ්වාස කරන්න, බිංදුවේ ඉඳන් පැයට කිලෝමීටර් 100 කඩයිම පනින්න මේකට ගත වෙන්නේ තප්පර 3.5ක් වගේ. හිතා ගන්නවත් බැරි අතිශය කෙටි කාලයක්. අපි කලින් වීඩියෝ එකක කතා කරපු ඒ කේන්ද්‍රාපසාරී බලයයි ඝර්ෂණයයි මේ වාහනේදී සම්පූර්ණයෙන්ම ඔයාගේ පාලනයට නතු වෙනවා. මේකට පාවිච්චි කරලා තියෙන අති දියුණු M xDrive පද්ධතිය නිසා ඕනෙම වෙලාවක බොත්තමක් ඔබලා රෝද හතරටම බලය දෙන AWD එකේ ඉඳන් 100%ක්ම රියර් වීල් RWD එකට මාරු වෙන්න ඔයාට පුළුවන්. ඒ වගේම මේකේ තියෙන සුවිශේෂී M Drift Analyzer තාක්ෂණය හරහා ඔයා කොච්චර කෝණයකින් කොච්චර දුරක් ඩ්‍රිෆ්ට් කළාද කියලා පරිගණකයෙන්ම ලකුණු දෙනවා. මේක හරියට සුක්කානම අතේ තියාගෙන ඇත්තම පාරක වීඩියෝ ගේම් එකක් ප්ලේ කරනවා වගේ වැඩක්. තත්පරයෙන් පංගුවට ගියර් මාරු වෙන සුඛෝපභෝගී අසුනක වාඩි වෙලා භෞතික විද්‍යාවේ නියමයන් පවා ඔයාගේ ඇඟිලි තුඩු වලින් පාලනය කරන ඒ ඔයාගේ සුපිරි හීනෙත් අනිවාර්යෙන්ම හැබෑ වෙන්න ඕනේ. මේ වගේ ස්නායු පද්ධතිය කම්පනය කරන වාහන ලෝකයේ විස්මිත කතා අහන්න ඕටෝ මාස්ටර්ස් SL අපේ YT channel එකයි FB page එකයි අදම ෆලෝ කරලා සෙට් වෙන්න. ජය වේවා!.